ආයුබෝවන් 2026 IPL තරඟාවලිය උණුසුම් වෙද්දී හැමෝම ශුභ්මන් ගිල්ගේ හෝ විරාට් කෝහ්ලිගේ වාර්තා ගැන කතා කළත් අද මම ඔබට කියන්න යන්නේ කිසිම සුපිරි තරුවකට බිඳලන්න බැරි අපේ දසුන් ශානක තබා ඇති අතිශය දුර්ලභ හැබැයි පිත්තෙන් හෝ පන්දුවෙන් නම් නොතැබූ අපූරු IPL වාර්තාවක් ගැනයි. රුපියල් කෝටි 2ක මුදලකට සෑම් කරන් වෙනුවට කුමාර් සංගක්කාර මහතාගේ ලොකු බලාපොරොත්තුවක් මැද රාජස්ථාන් රොයල්ස් කණ්ඩායමට එක් වූ දසුන් IPL ඉතිහාසය තුළ කණ්ඩායමක් වෙනුවෙන් එකදු තරගයකටවත් ක්‍රීඩා නොකර නමුත් එම කණ්ඩායමේ නිල සමාජ මාධ්‍ය ගිණුම්වල Facebook, Instagram, TikTok වැඩිම පෝස්ට් සහ වීඩියෝ ප්‍රමාණයකට පෙනී සිටි ක්‍රීඩකයා බවට පත්ව තිබෙනවා. පසුගිය වසරේ ගුජරාට් ටයිටන්ස් කණ්ඩායමේ සිටියදීත් සිදු වූයේ මෙයම වන අතර පුහුණු වීම් කරන හිනා වෙවී ඉන්න සහ වතුර බෝතල් අදින දසුන්ගේ දසුන් සමාජ මාධ්‍ය පුරා පිරී යද්දී ප්‍රේක්ෂකයින් විහිළුවට අසන්නේ දසුන්ව ගත්තේ තරඟ ක්‍රීඩා කරන්නද නැත්නම් කණ්ඩායමේ සමාජ මාධ්‍ය ඇඩ්මින්ට උදව් කරන්න මොඩල් කෙනෙක් විදියටද කියායි. කණ්ඩායමේ බැලන්ස් එක හදන්න ගෙනාපු දසුන් දැනට හදන්නේ පෝස්ට් වල බැලන්ස් එක විතරක් වුණත් ඔහු කියන්නේ ඕනෑම මොහොතක තරඟයක් වෙනස් කළ හැකි දක්ෂ තුන්ඉරියව් ක්‍රීඩකයෙක් බව අප අමතක කළ යුතු නෑ. ඉතින් මේ සෝෂල් මීඩියා වාර්තාව ඉක්මනින් අවසන් වී දසුන්ට පිටියට බැස සැබෑ ක්‍රිකට් වාර්තාවක් තබන්නට අවස්ථාව ලැබේවායි ප්‍රාර්ථනා කරන අතරම ඊළඟ තරඟයේදීවත් ඔහුට කණ්ඩායමේ ඉඩක් ලැබෙයිද නැත්නම් අදත් පෝස්ට් එකකින් පමණක් සෑහීමකට පත්වෙන්න වෙයිද යන ඔබේ අදහසත් පහලින් කමෙන්ට් කරගෙනම යන්න. මේ වගේ රසවත් ක්‍රිකට් පුවත් එසැනින් දැනගන්න අපේ ක්‍රිකට් නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.